සියලුම දෙනාට තයිබන් කියලා පිළිගන්නවා කේකේගේ මෙසෙල් එකේ අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔඩිට් ෆර්ම් එක පාර්ට්නර් කෙනෙක් වෙන්නේ, මොනවද ඔයා කරන්න ඕන, මොනවද තියෙන්න ඕන ක්වොලිෆිකේෂන්, කොයි වගේ සැලරි එකක් ගන්න පුළුවන්ද ඔයා පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ. ඉතින් මේ වගේ ප්‍රශ්න ඔක්කොටම උත්තර කරගෙන තමයි මේ වීඩියෝ එකේදී ගෙන ආවේ. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපි යමු වීඩියෝ එකට. right ඉතින් ඔඩිට් පාර්ට්නර් කෙනෙක් ගත්තොත් විශේෂයෙන්ම කියන්න ඕන කාරණේ තමයි ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න පුළුවන් ප්‍රධාන වශයෙන්ම ඔයාට ඔයාගේම කියලා ඔඩිට් ෆර්ම් එකක් දාලා ඒකේ පාර්ට්නර් කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමහර වෙලාවට ඔයා යන ඔඩිට් ෆර්ම් එකේම ඔයාට පාර්ට්නර් කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයා යන ෆර්ම් එකේම ඔඩිට් ෆර්ම් එකේම පාර්ට්නර් කෙනෙක් වෙනවා නම් විශේෂයෙන්ම ඔය අපි තුමා බිග් 4 ඔඩිට් ෆර්ම් එක වැඩ කරනකොට ඔයාට ඒ ෆර්ම් එකේම පාර්ට්නර් කෙනෙක් වෙන්නත් ඕන නම් පුළුවන්. ඉතින් අවස්ථා දෙකම තියෙනවා. ඉතින් මේ දෙකටම දාලා මම මේ වීඩියෝ එකේදී කතා කරන්න. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන කාරණේ තමයි පාර්ට්නර් කෙනෙක් වෙනකොට හැම වෙලේම අපි දැනගන්න ඕනේ අපිට තියෙන්න ඕනේ এডুকেෂන් ක්වොලිෆිකේෂන්ස් මොනවද කියන එක. ඉතින් এডুকেෂන් ක්වොලිෆිකේෂන්ස් වලදී පළවෙනියෙන්ම කියන්න ඕන කාරණේ තමයි ඔයාට ඩිග්‍රී එකක් අවශ්‍ය නැහැ. ඉතින් ඔඩිට් ෆර්ම් එක පාර්ට්නර් කෙනෙක් වෙන්න ඩිග්‍රී එකක්, MBA එකක් ඒව මොකුත් ඕන නැහැ. ඒවා අත්‍යවශ්‍ය කාරණා නෙවෙයි. ඒවා ඔයාට ප්ලසස් විදියට හැබැයි තියෙන ඔඩිට් ෆර්ම් එක යනකොට ඔයාට පාර්ට්නර් කෙනෙක් වෙනකොට ඔයාට ඇඩිෂනල් ක්වොලිෆිකේෂන්ස් තියෙන එක වටිනවා. හැබැයි ඒක අත්‍යවශ්‍ය කාරණයක් නෙවෙයි. ඔයාට අවශ්‍යම කාරණේ තමයි ඔයා චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් වෙන්න ඕනේ. එහෙම නැත්නම් CPA වගේ ක්වොලිෆිකේෂන් එකක් කම්ප්ලීට් කරලා තියෙන්න ඕන. ඉතින් සමහර ඔඩිට් ෆර්ම්ස් වල තියෙනවා සීමා ක්වොලිෆයිඩ් කට්ටියක් ඉන්නවා. හැබැයි කට්ටියට ඔඩිට් ෆර්ම්ස් වලදී අනික් කට්ටිය ආටිකල් සයින් කරගද්දී ඒ කට්ටිය අර වෙනින් රික්වයර්මන්ට්ස් ටිකත් කම්ප්ලීට් කරගන්න ඕන. මොකද යාට පබ්ලික් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් කට්ටියට විතරයි ඇත්තටම මෙන්න මේ ඔඩිට් ෆර්ම් එක වැඩ කරන්න පුළුවන් පාර්ට්නර් කෙනෙක් විදිහට. ඒ නිසා ඉතින් සීමා කට්ටියත් පබ්ලික් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් විදිහට සර්ටිෆිකේට් එක ගත්ත කට්ටියට ඒක පුළුවන්. එහෙම නැත්නම් ඇත්තටම බෑ සාමාන්‍ය CPA කියන කට්ටිය තමයි විශේෂයෙන් මේ ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේක ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න මම කිව්වාගේ ප්‍රධානම රික්වයර්මන්ට් තමයි එක තමයි එහෙමනම් සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් කියන එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දන්නවා සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් කියන්නේ මොකක්ද කියලා මම වෙන වීඩියෝ එකකුත් මේකට කතා කළා. ඔය channel එකේ ඒක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ ගිහලා ඉස්සෙල්ලා බලලා ඉන්න මේ වීඩියෝ එකත්. ඉතින් ඒකදී කියන්නේ සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් කියලා කියනවා ඔඩිට් ෆර්ම් ඔයා කෝපරේට් ලෙවල් එකේ වල ස්ට්‍රැටජික් ලෙවල් එක ඔයා කරනකොට ඔයාට ඇවිල්ලා අවුරුදු 7 ඒ කියන්නේ සම්පූර්ණයෙන් අවුරුදු 4ක එක්ස්පීරියන්ස් එකක් සම්පූර්ණයෙන්ම තියෙන්න ඕනේ මේකෙන්. ඉතින් මේ අවුරුදු 4 එක ටෝටල් එක්ස්පීරියන්ස් එක ගත්තොත් මේ ටෝටල් එක්ස්පීරියන්ස් එක ඔඩිට් ෆර්ම් එකකින් අරගෙන තියෙන්නත් ඕනේ. ඒකෝට දෙක තමයි පබ්ලික් ප්‍රැක්ටිස් කියලා කියන්නේ. තුන නන් ඔඩිට් ෆර්ම් එකකට යන කෙනෙක් නම් වාට ඔඩිට් කේ පාර්ට්නර් කෙනෙක් වෙන්න බෑ. මොකද සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් නැති නිසා සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් එක ගන්න නම් අනිවාර්යයෙන්ම ඔඩිට් ෆර්ම් එක අවුරුදු 4ක එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඊළඟ කාරණේ තමයි ඔඩිට් ෆර්ම් එක වැඩ කරලා තියෙන්නත් ඕනේ. ඉතින් ඔඩිට් ෆර්ම් එක වැඩ කරන්නේ නැතුව ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්නත් බෑ. ඒකත් අනිත් කාරණේ. ඉතින් ස්පෙෂල් රික්වයර්මන්ට්ස් වගේක් තියෙනවා. ඉතින් ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙනවා නම් දෙවිපතේ විශේෂයෙන්ම ඉතින් පළවෙනි කාරණේ තමයි අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි නොලෙජ් එක තියෙන්න ඕනේ. ඉංග්‍රීසි නොලෙජ් එක ඔයාදී වාගේ පාර්ට්නර් කෙනා දන්නේ නැති ඉතින් ඔයාගේ පාර්ට්නර් ගොඩක් වෙලාවට ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කරනවත් ඉතින් ඔයාලට ඉංග්‍රීසි බැයි නම් ඔයාගේ ට්‍රේනිස්ලා තියාගෙන ඉන්න කාලෙක ඔයාලට දෙකේ ට්‍රේනිස්ලා තියාගෙන ඉන්න කාලෙක ඔයාටත් ඒ ඉංග්‍රීසි බැයි නම් එයාලට කමියුනිකේට් කරගන්න බෑ. ඔයාලා ඒ නිසා අනිවාර්යයෙන් ඉංග්‍රීසි කම්පල්සරි. ඉතින් ටෙක්නිකල් එක්ස්පර්ටීස් එක තියෙන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ විශේෂයෙන්ම ඔඩිට් පාර්ට්නර් කෙනෙක් ගත්තොත් දෙවිපතේ ඔයා දන්න ඔඩිට් පාර්ට්නර්ස්ලාට ඒ ටෙක්නිකල් නොලෙජ් එක තියෙන්න ඕනේ. ටෙක්නිකල් නොලෙජ් එක කියන්නේ accounting standards කියන්නේ auditing standards කියන්නේ taxation සම්බන්ධයෙන් අර ඒ වගේ එක එක areas වලට අදාළව අර සම්පූර්ණ අවබෝධයක් තියෙන්න ඕන. ටෙක්නිකල් එක්ස්පර්ටීස් එකක් තියෙන්න ඕනේ. විශේෂයෙන්ම ඉතින් ඔය ඔඩිට් පාර්ට්නර් කියලා සමහර කට්ටිය ඉන්නවා ඉන්ටර්නල් ඔඩිට් පැත්ත බලන කට්ටිය, සමහර කට්ටිය ඉන්නවා එක්ස්ටර්නල් ඔඩිට් පැත්ත, සමහර කට්ටිය ඉන්නවා ටැක්ස් පාර්ට්නර්ස්ලා. ඒ ලොකු ෆර්ම්ස් වල ඔය බිග් 4 වගේම ගත්තොත් ඒ වගේ ෆර්ම්ස් වල එක එක areas වල එක එක පාර්ට්නර්ස්ලා ඉන්නවා. ඉතින් IT side එකට IT පාර්ට්නර්, දැන් සමහරවට බිග් 4 EY, KPMG, Deloitte වගේ ඒවා ගත්තොත් එහෙම සමහරවට ඒ ෆර්ම් එකේ ට්‍රාන්ස්ෆර් ප්‍රයිසිං වගේ ගත්තොත් ට්‍රාන්ස්ෆර් ප්‍රයිසිං වලට වෙනම ෆර්ම් පාර්ට්නර් කෙනෙකුත් ඉන්නවා. අනේ වගේ ටිකක් අර ලොකු පාර්ට්නර්ස්ලා ලොකු ප්‍රමාණයක් ඉන්නවා ලොකු ඔඩිට් ෆර්ම්ස් වලදී. ඉතින් ඒක ගොඩක් වැදගත් වෙනවා. වගේ ටෙක්නිකල් එක්ස්පර්ටීස් එක ගොඩක් වැදගත් වෙනවා විශේෂයෙන් මෙන්න මේ ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න. ඒ වගේම වැදගත් වෙනවා නෙට්වර්කින් එකේදී ඔයා දන්නවා ඔඩිට් පාර්ට්නර් කියලා කියන්නේ ඔයා දන්නවා හවුල්කාරයා කියන එකේදී හවුල්කාරයෙක් වුණාට පස්සේ ඔයා බිස්නස් එකේ අයිතිකාරයෙක් විදිහට යන්නේ. ඉතින් ඔඩිට් ෆර්ම්ස් ඔක්කොම මතක තියාගන්න දෙවිතේ මේ ඔක්කොම තියෙන්නේ පාර්ට්නර්ෂිප් විදිහට තියෙන්නේ. ඉතින් ඔඩිට් ෆර්ම් එකක් පාර්ට්නර්ෂිප් එකකට වැටෙනවා කියන්නේ ඔයා පාර්ට්නර් කෙනෙක් වෙනවා කියලා කියන්නේ ඔයා කම්පැනි අයිතිකාරයෙක් වෙනවා. ඉතින් කම්පැනි අයිතිකාරයා වෙනවා කියලා කියන්නේ ඔයා ගිහිල්ලා බිස්නස් හොයාගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයාගේ ඒ කියන්නේ ඔයාට ක්ලයන්ට්ස්ලා හොයාගෙන ඉන්න ඕනේ. ඉතින් ඒක PLC කම්පැනි වෙන්න පුළුවන්, තව කම්පැනිස් වෙන්න පුළුවන්. අර ඒ වගේ ඔයා දන්න
කීප දෙනෙක් ඉන්නවනම් වාට ලේසිම මෙන්න මේ නෙට්වර්කින් තියෙනකොට පාර්ට්නර් කෙනෙක් වෙන්න ලේසි. දැන් මම දැන් ගොඩක් ඉන්න මගේ යාළුවොත් ඉන්න ඒ කට්ටිය ඇවිල්ලා ඔඩිට් ෆර්ම්ස් වල ඔඩිට් ෆර්ම්ස් වල පාර්ට්නර්ස්ලා වෙලා ඉන්නේ පාර්ට්නර්ස්ලා වෙලා ඉන්නේ. එයාලට අර ක්ලයන්ට්ස්ලාත් එක්ක එලා ගොඩක් දෙනෙක් අඳුරන නිසා එයාලා ඒ තියෙන රැපෝ එකත් එක්ක එයාලත් එක්ක ඉන්න ක්ලයන්ට්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. සමහර පොඩිවට පටන් ගෙන පොඩි ඔඩිට් ෆර්ම් එකක් පටන් ගෙන ඊට පස්සේ ඒ කට්ටිය ඇවිල්ලා සමහරට ඇවිල්ලා මර්ජ් වෙනවා ලොකු ඔඩිට් ෆර්ම්ස් එකේ. එහෙම දේවලුත් වෙනවා ඉතින්. ඉතින් ඒකත් වැඩගත් වෙනවා ඔන්න නෙට්වර්කින් එකේ. ඒ වගේ මේ කන්ටිනියස් ලර්නින් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් එක වැඩගත් වෙනවා අනිවාර්යෙන්ම. ඒ වගේ මේ ලීඩර්ෂිප් ස්කිල්ස් වල තියෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය කියන ස්කිල්ස් ටිකත් අනිවාර්යෙන්ම ඔඩිට් ෆර්ම් එක යන්න නම් ඔඩිට් ෆර්ම් එක පාර්ට්නර් කෙනෙක් වෙන්න නම් වැදගත් වෙනවා. ඉතින් ස්ටෙප්ස් ගත්තොත් ඒ කියන්නේ පාර්ට්නර් කෙනෙක් වෙන්න කලින් අනිවාර්යෙන් මෙන්න මේ කියන ස්ටෙප්ස් ටික ෆලෝ කරලා තියෙන්න ඕනේ. ඒ කියනවා පාස් කරලා තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් දන්න ඔඩිට් ෆර්ම් එකකට ජොයින් වෙද්දී ජොයින් වෙන ඉස්සෙල්ලාම ජූනියර් ඔඩිට් ඇසෝසියේට් කෙනෙක් විදිහට එහෙම නැත්නම් ඔඩිට් ට්‍රේන් කෙනෙක් විදිහට ඊට පස්සේ ඔඩිට් ඇසෝසියේට් කෙනෙක් විදිහට ඔයාලටපත් වෙන්න පුළුවන්. ඊට පස්සේ සීනියර් ඔඩිට් ඇසෝසියේට් ඊට පස්සේ ඔඩිට් සුපර්වයිසර් ඊට පස්සේ ඔඩිට් ඇසිස්ටන්ට් මැනේජර් ඊට පස්සේ ඔඩිට් මැනේජර් ඊට පස්සේ ඩිරෙක්ටර් ඊට පස්සේ තමයි ඔඩිට් පාර්ට්නර් විදිහට ඉන්නේ. ඉතින් ඔන්න ඔය කියන ස්ටෙප්ස් ටික පහු කරගෙන ආවොත් විතරයි වාට ඔයා වැඩ කරන ඔඩිට් ෆර්ම් එකේ පාර්ට්නර් කෙනෙක් වාට වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ ඔඩිට් ෆර්ම් එකක් වාට දානවා නම් ඔයා ආවිල්ලා ආටිකල් අපි තුමා අවුරුදු 4ක ඇවිල්ලා පබ්ලික් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් විදිහට අවුරුදු 4ක් කම්ප්ලීට් කරලා අයින් වුණා නම් එන්න එනම වාට පබ්ලික් ප්‍රැක්ටිස් දැන් කරන්න පුළුවන්. ඔයාගේ කියලා ඔඩිට් ෆර්ම් එකක් වාට දාන්න පුළුවන්. හැබැයි චාර්ටර් ක්වොලිෆිකේෂන් එක තියෙනවා ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න ඔයාලා කම්ප්ලීට් කරලා තියෙනවා CA ක්වොලිෆයිඩ් වෙන්න ඕනේ. ඉතින් චාර්ටර් ඇකවුන්ටන්ට් කෙනෙක් වුණාට පස්සේ වාට ඔයාගේ කියලා ඔඩිට් ෆර්ම් එකක් දාගන්න බෑ. එතකොට ඉතින් ඔයාට ඔඩිට් මැනේජර් කෙනෙක්ලා ඉන්න නැති වෙන්න පුළුවන්. ඔඩිට් ඩිරෙක්ටර් කෙනෙක්ලා ඉන්න නැති වෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. ඔයාගේ ෆර්ම් එකක් දාද්දී හැබැයි මම කිව්වාගේ බිග් 4 ගේ කම්පැනි ෆර්ම් එකක උඩට යන්න ඕන අනිවාර්යයෙන්ම ඔය ස්ටෙප්ස් ටික පව කරන්න ඕන. ඉතින් පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ දෙවිතේ සාමාන්‍යයෙන් පාර්ට්නර්ස්ලා ඉන්න පුළුවන් ඔඩිට් ෆර්ම් එක සැලරිඩ් පාර්ට්නර්ස්ලා ඉන්නවා. සමහර වෙලාවට ප්‍රොෆිට් ෂෙයාරින් පාර්ට්නර්ස්ලා ඉන්නවා. සැලරිඩ් පාර්ට්නර් කෙනෙක් කියන්නේ ඔයා පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ ඔයාට ගෙවන්නේ සැලරි එකක් මාසෙට ගෙවන්නේ. එහෙම නැත්නම් සමහර කට්ටිය ඉන්නවා ප්‍රොෆිට් ෂෙයාරින් එකක් ගෙවනවා. සමහර කට්ටිය ඒ කියන්නේ කම්පැනි එනවා ඔඩිට්ස් වලින් එන හම් වෙන ගාන අසයින්මන්ට් වලින් ඔඩිට් වලින් එක්කම එන්ගේජ්මන්ට්ස් වලින් එන ගාන බලලේ වගේ වියදම් ටික ඔක්කොම අඩු කරලා අන්තිමේදී P&L එකක් හදලා ඉතින් ප්‍රොෆිට් එක කීයද කියලා බලලා ප්‍රොෆිට් එක ෂෙයා කරනවා ඒ පාර්ට්නර්ස්ලාත් අතර ඉගෙනගෙන නැති ලෙවල් වලට එහෙම හවුල් ව්‍යාපාරය ගැන ඉතින් හවුල් ව්‍යාපාරේ කොහොමද හවුල්ක ඉන්න හවුල්කාරයන්ට ව්‍යාපාරේ ලාභය බෙදන්නේ කියන එක දන්නවා. ඉතින් ඒ විදිහට තමයි ඔඩිට් ෆර්ම් එක ලාභයේ පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ ප්‍රොෆිට් ෂෙයාරින් පාර්ට්නර්ස්ලාට බෙදන්නේ. සමහර සැලරි පාර්ට්නර්ස්ලාත් ඉන්නවා. යාළුවා ඉතින් මාසේ පඩියක් අරගෙන ඉන්න සමහර කට්ටිය අර නමට තියාගෙන ඉන්න පාර්ට්නර්ස්ලාත් ඉන්නවා. දැන් හොඳ ලංකාවේ අර ප්‍රසිද්ධ වෙච්ච කට්ටිය ඉන්නවනේ. යාළුවා සමහර ඔඩිට් ෆර්ම් එකේ පාර්ට්නර් කෙනෙක් විදිහට තියාගෙන ඉන්නවට ක්ලයන්ට්ස්ලා ටිකක් වැඩිපුර ගන්න ඕන කියලා හිතනොත් තියෙනවා. ඉතින් ඊළඟට බලමු after becoming an audit partner what you have to do කියලා. කියන්නේ අපි audit partner කෙනෙක් වුණාට පස්සේ ඔයා මොනවද ඔයාලට කරන්න තියෙන සාමාන්‍ය jobs කියන එක ඔයා දන්නේ නැති ඔයා දැනට audit firm එකක වැඩ කරන කෙනෙක් නම් මොන වගේ දේවල්ද ඔයා audit partner කරන්න කියලා සාමාන්‍යයෙන් ප්‍රධානම කාරණේ තමයි engagements මොනවා හරි දීලා තිබොත් ඒවා රිවිව් කරන එක. කියන්නේ internal audit external audits tax මොනවා හරි assignments දීලා තියෙනවා නම් ඒවා ඇවිල්ලා රිවිව් කරන්නේ final review එක කරන්නේ audit partner තමයි රිවිව් කරන්නේ. ඒකල ඒවා sign කරන්නේ audit partner තමයි sign කරන්නේ. ඒ audit reports එහෙම හදාන්නවා. අලගේ firm එකේ final level responsibility audit partner එන්නේ. ඉතින් එයා තමයි ඇවිල්ලා සයින් කරන්නේ හවුල් ව්‍යාපාරයේ වෙන්නේ ෆර්ම් එක වෙන්නේ. දැන් අපි EY ගත්තොත් එහෙම ඔයාලා ඇති ඒ වගේ කට්ටිය ගිහලා ඔඩිට් රිපෝට්ස් වල ඇවිල්ලා EY කියන එක තමයි දාන්නේ. ඉතින් EY කියන එක දාන්නේ ඒක තමයි ඇත්තටම යාළුවගේ ඒ ෆර්ම් එකේ සිග්නේචර් විදියට යන්නේ. ඉතින් ඒ වගේ ඔයා සයින් කරන්න ඕන ඔඩිට් ෆර්ම් එකේ සයින් කරන. ඒ වගේම සමහරට වෙලා ඔඩිට් පාර්ට්නර් කෙනෙක් කරන ප්‍රධානම කාරණේ තමයි මම කලින් කිව්වා අලුත් ක්ලයන්ට්ස්ලා හොයාගන්න එක ඔඩිට් පාර්ට්නර් කෙනෙක්. මොකද එයානේ අයිතිකාරය. එයා තමයි අලුත් බිස්නස් ගේන්න ඕනේ ව්‍යාපාරෙට. ඉතින් සමහර මාකටිං ඩිවිෂන් එකක් තියෙන්න පුළුවන්. හැබැයි ඊට අමතරව එයා ක්ලයන්ට්ස්ලා ගේන්න ඕනේ. ඒ වගේම ට්‍රේනින්ස් දැන් ඔයා ට්‍රේන් කෙනෙක් ඉන්නකොට දනවා ඔයාගේ පාර්ට්නර් තමයි ඔයාගේ ආටිකල් සයින් කරන්නේ. ඒ වගේ ඔයා පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ට්‍රේනිස්ලාගේ ආටිකල් සයින් කරන්න, යාලට ගයිඩ් කරන්න, යාලට එඩියුකේට් කරන්න, යාලට ඩිරෙක්ට් කරන්න. ඒ වගේ දේවල් ඔයා කරන්න ඕන අනිවාර්යයෙන්ම ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වුණාට පස්සේ. ඒ වගේම විශේෂම වැදගත් දෙයක් තමයි PLC කම්පැනි වල ඉන්න ගොඩක් කලාවට ඔඩිට් පාර්ට්නර්ස්ලා අනිවාර්යයෙන් මේකට ඔඩිට් කමිටි මීටින්ග්ස් වලට එහෙම සහභාගී වෙන්න ඕනේ. ඉතින් ඔඩිට් කමිටි මීටින්ග්ස් අමාරු බෝඩ් මීටින්ග්ස් වලට එහෙම ඔඩිටර්ස්ලාට එන්න කිව්වොත් ඒවට සහභාගී වෙන්න ඕනේ. වෙනත් මොනවා හරි මීටින්ග්ස් තියෙනවා නම් ක්ලයන්ට්ස්ලාගේ මීටින්ග්ස් තියෙනවා නම් ඒ වගේ මීටින්ග්ස් වලට යන්න ඕනේ. ඉතින් ඒ වගේ සමහරවල් සෝෂල් ඉන්ටරැක්ෂන්ස් වල අනිවාර්යයෙන්ම පාර්ට්නර්ස්ලා යන්න ඕනේ. දැකලා තියෙන්නේ බිග් 4 වල ඉන්න සමහර EY වෙන්න පුළුවන්, Deloitte KPMG වගේ ෆර්ම්ස් වල ඉන්න කට්ටිය එක එක කන්ෆරන්සස් වල එහෙම යාලා තමයි ඇවිල්ලා උපදෙස් දෙන්නේ. ඉතින් ලංකාවේ ටැක්ස් සිස්ටම් එක ගැන වෙන්න පුළුවන්, මීඩියාස් වල වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් වලදී ඇවිල්ලා පාර්ට්නර්ස්ලා තමයි ඒවට සහභාගී වෙන්නේ.
ඉතින් සාමාන්‍යයෙන් සැලරි එක ගත්තොත් පාර්ට්නර්ස්ලාගේ මේක ටිකක් අමාරු ප්‍රශ්නයක් අතර. මොකද ඒකට හේතුව මම කිව්වා වගේ මොකද සැලරි පාර්ට්නර්ස්ලා ඉන්නකොට සැලරි එකක් හම් වෙනවා වෙන්න පුළුවන්. හැබැයි ප්‍රොෆිට් ෂෙයාරින් වලදී ඒක වෙනස් වෙනවා. ඒක නිසා මට මෙච්චරයි කියලා කොහොමත්ම කියන්න බෑ ඔයාලට. පාර්ට්නර් කෙනෙක්ගේ ඉන්කම් එක සමහරවිට පාර්ට්නර් කෙනෙක්ගේ ඉන්කම් එකක් ගත්තොත් සැලරි එකක් විතරක් ගන්න කෙනෙක් නම් සමහර ලක්ෂ 3-4ක් ගන්නවා වෙන්න පුළුවන්. ඒක හැබැයි ඩිපෙන්ඩ් වෙනවා ෆර්ම් එකේ සයිස් එක අනුව. ඉතින් දැන් හොඳ ඔඩිට් ෆර්ම් එකක් නම් ලොකු ඔඩිට් ෆර්ම් එකක් නම් ඒ වගේ පාර්ට්නර්ස්ලා ගත්තොත් ඇවිල්ලා ඒ පාර්ට්නර්ස්ලාට ඇවිල්ලා ගොඩක් ඉන්න නිසා ඒක සමහරලාට ඒත් ඇවිල්ලා සාමාන්‍ය ඇවරේජ් එකක් විදිහට තමයි ඉන්නේ. සාමාන්‍ය ඇවරේජ් එකක් විදිහට පාර්ට්නර් කෙනෙකුට ලක්ෂ 5ක් කොයිට වඩා වැඩි ගාණක් අනිවාර්යෙන්ම හම්බ වෙනවා. ඉතින් ලොකු සැලරි එකක් හම්බ වෙනවා ලොකු විශේෂයෙන්ම ලොකු ඔඩිට් ෆර්ම්ස් වලදී ගත්තොත් ඉතින් රෙපියුටඩ් ඔඩිට් ෆර්ම්ස් වලදී ගත්තොත් හැබැයි ඒක ප්‍රශ්න තියෙන මම කිව්වා අර ඒක ඩිපෙන්ඩ් වෙන්නේ ඉන්න ක්ලයන්ට්ස්ලා ගාන අනුව ඉන්න ෂෙයාර් එක ගන්න ඒ කියන්නේ ප්‍රොෆිට් එක ෂෙයාර් කරන විදිහ අනුව ඒ ප්‍රොෆිට් එකෙන් එයාට හම්බෙන ෂෙයාර් එක අනුව ඉතින් ඒවත් වෙනස් වෙනවා. දැන් සමහරවල් දන්නවා ඉතින් අවුල් පබ්ලික් කෙනෙක් නැති අවුල්කාරයන් අතර 3-2 අනුපාතයට සමහරවල් ෂෙයාර් එක බෙදෙනවා. ඉතින් අවුල්කාරයෝ දෙන්නේ එක්කෙනෙකුට එක්කෙනෙකුට සමහරවල් 3 එක්කෙනෙකුට 2 එක්කෙනෙකුට 1 එක්කෙනෙකුට 5 මේ විදිහට ඒ ෂෙයාර් ෂෙයාර් එක අනුව තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. ඒක නිසා සැලරි එක මෙච්චර වෙන කියලා කියන්න බෑ ඔඩිට් පාර්ට්නර් කෙනෙක්. ඉතින් ඔය ටික මා විශේෂයෙන්ම ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙනකොට දැනගන්න ඕන කාරණේ දෙවිපතේ ඉතින් ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න පුළුවන් අනිවාර්යයෙන්ම. හැබැයි මම කිව්වා වගේ ඒවා ප්‍රොෆෙෂනල් ක්වොලිෆයිඩ් වෙන්න ඕනේ. ඉතින් ඒවා කරන එක්සෑම් එක දැන් චාර්ට් අකවුන්ටන්සි කරනවා වෙන්න පුළුවන්. මේ පැත්තම ඉස්සරහට යනවනම් ඔඩිට් පාර්ට්නර් කෙනෙක් අනිවාර්යයෙන්ම වෙන්න පුළුවන් කවදා හරි දවසක කම්පැනි එක. හැබැයි මතක තියාගන්න චාර්ටර්ඩ් අකවුන්ටන්ට් කෙනෙක් වුණා කියන මත් ඔඩිට් පාර්ට්නර් කෙනෙක් වෙන්න බෑ. ඒකට හේතුව තමයි මම කිව්වා ඔයාලට සර්ටිෆිකේට් ටු පබ්ලික් ප්‍රැක්ටිස් එක තිබුණොත් විතර ඔඩිට් ෆර්ම් එක පාර්ට්නර් කෙනෙක් වෙන්න පුළුවන් කියන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා ඔයාලට තවත් ඔඩිට් ෆර්ම් එක ඔඩිට් පාර්ට්නර්ස්ලා වෙන්නේ කොහොමද ඒ සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් අපිට අනිවාර්යයෙන්ම දෙවිපති කමෙන්ට් එකක් දාන්න. මම ඒකට රිප්ලයි එකක් දාන්න. ඉතින් මම කලින් ඔයාගේ කියලා ඔඩිට් ෆර්ම් එකක් කවදා හරි දවසක දාන්න ඉන්නවා නම් ඉතින් ඔය ස්ටෙප්ස් ටික පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.